අයිබෝන් යාළුවනේ KGS Buwa YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි DJI Phantom 4 drone එක fly කරලා පෙන්නන්නයි යන්නේ ඔයාලට. ඔයාලට වෙන මේ ඩ්‍රෝන් එක කේස් එකේ දාලා තියෙන විදිහ අපි මේ පාර්ට්ස් එකකින් එක අරන් විස්තර කරලා දෙන්න. මේ තමයි බැටරි දෙක මේක වෝල්ට් 15.8ක පවර්ෆුල් බැටරියක් ඉන්නේ මේකට. මේක තමයි අපේ යුනිට් එක ඩ්‍රෝන් එක. ප්‍රොපෙලර් සෙට් එක මම ගාව මේකේ ප්‍රොපෙලර් සෙට් දෙකක් තියෙනවා. මම ඒ ටික අරන් පෙන්නන්නම් ඔයාලට ප්‍රොපෙලර්ස් ටික. මේක තමයි ඩ්‍රෝන් එකේ රිමෝට් එක. මේකට ෆෝන් එකක් සෙට් කරලා ෆෝන් එකෙන් තමයි අපිට කැමරා view එක බලා ගන්න තියෙන්නේ වීඩියෝ එක. මේක charger එක. අපිට වෙන මේ වෝල්ට් 15.8ක ඉන්ටෙලිජන්ට් ෆ්ලයිට් බැටරියක් ඉන්නේ මේකට. එක බුවම අපිට මේ බැටරි ලෙවල් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩ්‍රෝන් එකට ෆිට කරන්න මේ විදිහට බැටරිය. මේ තමයි ඩ්‍රෝන් එකේ ඉස්සරහ සෙන්සර්ස්. මේක තමයි 4K කැම් එක ඩ්‍රෝන් එකට එන සෙන්සර්ස් ටික. ග්‍රවුන්ඩ් සෙන්සර්ස්, මෝටර් 4, මේ විදිහට කැමරා කවර් එක ගහක් කරගන්න පුළුවන් අපිට ෆ්ලයි කරන්න කලින්. අල්ට වෙන මේ ගිම්බල් එක. අපි දැන් ඩ්‍රෝන් එකට මේ ප්‍රොපෙලර්ස් ටික සෙට් කරගමු. මේ කළු පාට ප්‍රොපෙලර්ස් දෙක සෙට් කරලා තියෙන්නේ කළු පාටින් හයිලයිට් කරලා තියෙන මෝටර් දෙකට. ඒ වගේම තමයි සුදු පාටින් හයිලයිට් කරලා තියෙන මෝටර් දෙකට තමයි සුදු පාට ප්‍රොපෙලර්ස් දෙක සෙට් කරන්නේ.
බලමුද අපි දැන් සෙට් කරගමු මේ ප්‍රොපෙලර්ස් ටික මේ විදිහට තමයි කරන්න තියෙන්නේ අපි මේ ෆෝන් එක තමයි ඩ්‍රෝන් එක සෙට් කරන්න යන්නේ ඩ්‍රෝන් එක ෆෝන් එකට කනෙක්ට් කරන කලින් අපි මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ඇප් එකේ නම තමයි DJI Go 4 කියන එක මේක Phantom 4 මේක Phantom 4 වර්ග එකක් හින්දා DJI Go 4 කියන ඇප් එක තමයි මේකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මේ විදිහට මේක රිමෝට් කන්ට්‍රෝල් එකට ඩේටා කේබල් එකකින් අපිට මේ ෆෝන් එක සෙට් කරගත්ත හැකි මේ ලීවර්ස් වලින් තමයි ඩ්‍රෝන් එක හරවන්නයි ලෑන්ඩ් කරන්නයි ෆ්ලයි කරන්නයි තියෙන්නේ එක ඉන්ස්ටෝල් කරලා ෆෝන් එක රිමෝට් කන්ට්‍රෝල් එකට සෙට් කරලා රිමෝට් කන්ට්‍රෝල් එක මේ විදිහට ඔන් කරාම ඇප් එක ඔටෝම ඕපන් වෙනවා අපි දැන් බලමු ඩ්‍රෝන් එක ඔන් කරලා කැමරාව කනෙක්ට් කරගෙන ෆෝන් එකේ මේ විදිහට ඩ්‍රෝන් එක ඔන් කරලා මුලින්ම ෆෝන් එක කේබල් එකේ රිමෝට් කන්ට්‍රෝල් එකට සෙට් කරලා ඊට පස්සේ ඩ්‍රෝන් එක ඔන් කරලා රිමෝට් කන්ට්‍රෝල් එක ඔන් කරන්න එතකොට ඔටෝම ෆෝන් එකට කනෙක්ට් වෙලා තියෙන හින්දා ඔටෝම ඒ ඇප් එක ඕපන් වෙනවා
ඇප් එක ඕපන් කරාට පස්සේ මේ වගේ මෙතනින් ඇප් එක ඕපන් කරාට පස්සේ go fly කියන එක ටච් කරාම අපිට ඩ්‍රෝන් එකේ view එකට යන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මෙතන කැමරාවෙන් පේන view එක ෆෝන් එකේ පේනවා. මේ විදිහට හරවන්න පුළුවන් lever එකෙන් කැම් එක උඩටයි පහතටයි දෙපැත්තටයි. ඒ විදිහට තමයි තියෙන්නේ. අපි දැන් ඩ්‍රෝන් එක ෆ්ලයි කරලා බලමු. ෆ්ලයි කරන්න කලින් කියන්න ඕනේ ඔයාලට ඇත්තටම මේ වගේ කැමරා තියෙන ඩ්‍රෝන් එකක් ඔයාලා ෆ්ලයි කරනවා නම් ස්පෙෂල් ඇප්‍රූවල් එකක් ගන්න ඕනේ. ඒ වගේම මේක රෙජිස්ටර් කරලා තියෙන්න ඕනේ සිවිල් ඒවියේෂන් එකේ. ඒ වගේම තමයි මේක මීටර් 50කට වඩා උසකට ෆ්ලයි කරන්න බෑ අපිට ඇත්තටම. මොකද එයාලගේ රූල්ස් වලට පිටින් යන හින්දා. ඉතින් අපි රූල්ස් ඇතුළේ ඉඳන් මේක ෆ්ලයි කරන්න ඕනේ. ඇත්තටම ෆ්ලයි කරන්න කලින් ස්පෙෂල් ඇප්‍රූවල් එකක් ගන්න ඕනේ. ඒකට එයාලට පේ කරන්න වෙනවා. ඔයාලා සිවිල් ඒවියේෂන් වෙබ්සයිට් එකට ගියාම ඔයාලට ඒකම විස්තර ඩ්‍රෝන් පදින්න රූල්ස් ගැන ඩ්‍රෝන් වල රූල්ස් ගැන දැනගන්න පුළුවන්.
කිසි දෙයක් ලැබුණා නම් යම් කිසි දෙයක් ගත්තා නම් තවත් මේ වගේ වීඩියෝස් බලන්න අපි තවත් ඉස්සරහට මේ වගේ දාන වීඩියෝස් බලන්න පහතින් තියෙන සබ් බටන් එක බලලා අපේ channel එක සබ් කරන්න. ඉතින් එහෙනම් තවත් ආයෙ දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.